සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලුම දෙනාව. ගයිඩ් ශ්‍රී ලංකා විද්දිලා YouTube channel එක subscribe කරලා එකතු වෙන්න කියලා ඉතා ආදරෙන් ඉල්ලා සිටිනවා. මම කලින් සරුංගල් 4ක් හැදුවා. ඒ සරුංගල් 4 තමයි ලේන සරුංගලය, මකුළුව සරුංගලය, වවුල සරුංගලය සහ නයා සරුංගලය. ඒ සරුංගල වල links ඔයාලට පහළ description එකෙන් බලා ගන්න පුළුවන්. අද මම හදන්න යන්නේ කපුට සරුංගලය. කපුට සරුංගලය හදන්න අපට ඉරටු 12ක් අවශ්‍ය වෙනවා. මේ තියෙන්නේ මම ගත්ත ඉරටු 12. දැන් අපි කපුට සරුංගලය හදන හැටි බලමු. දැන් අපි අපේ සරුංගලයේ මැද කොටස ගැට ගහගමු. මැද කොටස සඳහා මම ඉරටු 4ක් යොදාගත්තා. එම ඉරටු 4 අඟල් 20ක් උසින් තමයි යොදාගත්තේ. මෙම ඉරටු වල හීනි පැත්ත එක පැත්තටත් මහත පැත්ත එක පැත්තට සිටින විදිහට තියලා ගැට ගහ ගන්න ඕනේ. දැන් අපි අපේ කපුට සරුංගලේ අත්තටු දෙක තමයි ගැට ගහ ගන්න යන්නේ. අත්තටු දෙකට මම ඉරටු 4ක් යොදාගත්තා. ඒ ඉරටු 4න් දෙකක් අරගෙන මහත පැත්ත එක පැත්තටත් හීනි පැත්ත එක පැත්තටත් යන විදිහට ගැට ගහ ගන්නවා. ඉන්පසුව ඉතිරි දෙකත් අරගෙන ඒ විදිහටම මහත පැත්ත එක පැත්තටත් හීනි පැත්ත එක පැත්තටත් සිටින විදිහට තියලා හොඳට ගැට ගහ ගන්නවා. දැන් අපි අත්තටු දෙකට ගත්තු ඉරටු යුගලය අරගෙන අඟල් 7ක පමණ ජොයින්ට් එකක් එන විදිහට තියලා හොඳට ගැට ගහ ගන්නවා. අත්තටු දෙකේ හරි මැදින් නූලක් ගැට ගහලා අපි අත්තටු දෙක හරියට බැලන්ස් කර ගන්නවා. ඉන්පසුව අත්තටු දෙකයි මැද කොටසයි දෙකම අරගෙන මැද කොටසේ උඩ ඉඳන් අඟල් 5ක් පල්ලෙහෙන් අත්තටු දෙක තියලා හොඳට ගැට ගහ ගන්න ඕනේ. දැන් අපි උඩ කොටසේ නූල ගැට ගහ ගන්නයි යන්නේ. උඩ කොටසේ නූල හරි මැද ඉඳගෙන අඟල් 9ක් මේ පැත්තෙන් ගැට ගහ ගන්න ඕනේ. උඩ කොටසේ අනිත් පැත්තත් පෙර පරිදි අඟල් 9ක් දුරින් ගැට ගහ ගන්නවා. මැද ඉඳලා අඟල් 5ක් දුරින් අපි මැද කොටස ගැට ගහ ගන්නවා. මැද ඉඳන් අඟල් 8ක් දුරින් අපි අත්තටු දෙකේ නූල ගැට ගහ ගන්නවා. මේ තියෙන්නේ අපි අත්තටු දෙක ගැට ගහගත්තට පස්සේ අපේ කපුට සරුංගලය. කපුට සරුංගලයේ පෙඳේ කොටස නිර්මාණය කිරීම සඳහා අඟල් 8මාරක් උසින් යුත් ඉරටු කැබලි යුගලයක් ගන්නවා. ඒ යුගලය හීනි පැත්තත් මහත පැත්තත් එකට සිටින විදිහට තියලා හොඳට ගැට ගහ ගන්නවා. පෙඳේ කොටස ගැට ගහ ගන්න නූල කලින් අපි මැද කොටසේ නූල ගැට ගහපු ස්ථානයෙන් මෙන්න මේ ආකාරයෙන් ගැට ගහ ගන්නවා. කපුට සරුංගලයේ හිස කොටස නිර්මාණය කිරීම සඳහා අපි හීනි ඉරටු යුගලයක් යොදා ගන්න ඕනේ. හීනි ඉරටු යුගලය යොදාගෙන මෙන්න මේ ආකාරයේ රවුමක් සාදා ගන්නවා. මේ රවුම අපට අවශ්‍ය පරිදි සාදාගත හැකියි. ඉන්පසු අපි මෙන්න මේ රවුම හිස කොටස වශයෙන් මේ ආකාරයෙන් ගැට ගහ ගන්නවා. කපුට සරුංගලයේ හොට කොටස නිර්මාණය කිරීම සඳහා අපි අඟල් 3ක පමණ ඉරටු කැබලි යුගලයක් මෙන්න මේ ආකාරයෙන් ගැට ගහ ගන්නවා. මේ තියෙන අපි හදාගත්තු අපේ කපුට සරුංගලය. අපි දැන් මේක අලවලා උඩ යවලා බලමු.